ආයුබෝවන් වෙනද වගේම ආදරෙන් පිළිගන්න ඔයා මගේ YouTube channel එකට. අද අපි කන්න ආස හිතෙන දඟර මුරුක්කු හදමු. හැමදාමත් මං ඉතින් ඔයාලට අරන් එන්නේ ලේසි රෙසිපිනේ. ඉතින් මේ මුරුක්කු රෙසිපි එකත් ඒ වගේම ලේසි. අවශ්‍ය වෙන්නේ මේ දේවල් කඩල පිටි සහ හාල් පිටි අපි සමාන ප්‍රමාණ වලින් ගන්න ඕනේ. මම ග්‍රෑම් 200 බැගින් ගත්තා. මිරිස් කුඩු තේ හැන්දක්, කහ කුඩු තේ හැඳි භාගයක් විතර, ලුණු කුඩු තේ හැන්දකට අඩුවෙන්, ඊළඟට කරපිංචා සිහින්ව කපා ගන්න ඕනේ. ඊළඟට අපිට අවශ්‍ය වෙන්නේ සුදුලුණු පේස්ට් එක. සුදුලුණු පේස්ට් එක හදන්නේ මෙහෙමයි. ග්‍රයින්ඩර් කප් එක අරන් සුදුලුණු පික් 7-8ක් දාලා වතුර ටිකක් දාලා හොඳට මේ වගේ ක්‍රීම් එක වෙන්න අඹර ගන්න. ඔයාලට පේනවනේ මෙන්න මේ විදිහට අඹර ගන්න. ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරන්න. හරි. එහෙනම් දැන් අපි හදන්න පටන් ගමු. බෝල් එකක් අරගෙන කඩල පිටි ටිකයි හාල් පිටි ටිකයි මේ බෝල් එකට දාගන්න. ඊට පස්සේ අපි සිහින්න කපාගත්ත කරපිංචා ටික එකතු කරනවා. ඊළඟට මිරිස් කුඩු, කහ කුඩු, ඊළඟට ලුණු. ඊට පස්සේ අපි හොඳට අඹරගත්ත සුදුලුණු පේස්ට් එක එකතු කරනවා. දැන් මේ ටික ඔක්කොම හොඳට කලවම් කරගන්න ඕනේ. ඔයා කඩෙන් මුරුක්කු ගන්න නැතුව ගෙදරම මේ විදිහට හදාගන්න. කෘතිම වර්ණක, රසකාරක මොකුත් නැහැ. හොඳට කලවම් කරගන්න. වතුර ටික ටික දාලා අපි මේ මිශ්‍රණය හොඳට අනා ගන්න ඕනේ. වතුර ටික ටික සැරෙන් සැරේ දාලා හිමින් සැරේ මේ මිශ්‍රණය අනා ගන්න ඕනේ. එතකොට ඔයාට මුරුක්කු වලට අවශ්‍ය පදම හදාගන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නේ නැතුව ඉක්මනට මුරුක්කු හදාගන්න තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. දැන් ඔයාලට තේරෙනව නේද? අපිට අවශ්‍ය විදිහට පදම ඇවිත් තියෙන්නේ. මෙන්න මේ පදමට තමයි අපි අනා ගන්න ඕනේ. මම අද මුරුක්කු හදන්නේ ඉන්දියාප වංගෙඩිය අරගෙන. ඔයාට ඉන්දියාප වංගෙඩියෙන් හදාගන්නව නම් ගොඩාක් පහසුයි. එහෙම නැත්නම් ඉටි බෑග් එකක් අරගෙන අගින් චුට්ටි හිලක් කපලා මේ මිශ්‍රණය ඒක ඇතුළට දාලා මිරිකලා හදන්නත් පුළුවන්. ඉතින් ඉන්දියාප වංගෙඩිය මෙන්න මේ විදිහට හොඳට තෙල් ටිකක් ගා ගන්න. එතකොට ඇලෙන්නේ නැහැ. ඊට පස්සේ ටිකක් අපි දාලා මිරිකන්න ඕනේ. මේ විදිහට ඉන්දියාප වංගෙඩියට දාලා මිරිකද්දි අතට හරිය පහසුයි. මෙන්න මේ විදිහට මිරිකලා බලන්න මෙහෙම කැඩි කැඩි වැටෙන්න ඕනේ. එතකොට තමයි අර දඟර හැඩයට මුරුක්කු ටික තෙල් එකට වැටෙන්නේ. තෙල් හොඳට රත් වුණාන් පස්සේ ඔයා මෙන්න මේ විදිහට මිරික ගන්න. කැඩි කැඩි වැටෙනකොට අර මං කිව්ව විදිහට දඟර හැඩයට මුරුක්කු ටික ලස්සනට වැටෙනවා. ලිපේ ගිනි දැල්ල මධ්‍යම ප්‍රමාණයට වගේ තියාගන්න. උඟක් තදින් දාගන්න එපා. එතකොට මුරුක්කු ටික කර වෙන්න පුළුවන්. ඊට පස්සේ හැන්දෙන් මෙන්න මෙහෙම හරව හිමින්සරේ බෙද ගන්න ඕනේ. මේ විදිහට මුරුක්කු හදනකොට ඔයාලට ගොඩක් ආස හිති හරිම ලේසියෙන් හදන්න පුළුවන්. අතහුරු වුණාම මේක හරි පහසු වැඩක්. දැන් ඉතින් මේ විදිහට ටික ටික ඔක්කොම බෙද ගන්න තමයි තියෙන්නේ. මිශ්‍රණය හදාගත්තන් පස්සේ මුරුක්කු ටික බදින්න හරිම ලේසි. ඔයා හුරු වෙන්න ඕනේ මුරුක්කු ටික මෙන්න මේ විදිහට තෙල් එකට මිරික ගන්න තමයි. මම මේ විදිහටම තවත් ලේසි මුරුක්කු රෙසිපි එකක් දාලා තියෙනවා මගේ YouTube channel එකේ. ඔයා බලන්න. ඔයාට ඇති වෙන ඕනම ගැටලුවක් මට කමෙන්ට් කරන්න. මම මේ හැම ගැටලුවකටම ඔයාට උත්තර දෙනවා. එහෙනම් ඉතින් මේ වගේ ලේසි රස කෑමකින් තවත් දවසක හමු වෙමු. බොහොම ස්තුතියි ඔයාට.